සෞම්‍ය අද නම් සුපිරි අඩියක් ගහමු ඈ. ඔව් ඈ අද රුපියල් 5000 5000ක් දාන්න ඕනේ ඈ. ඔබට නම් අවුලක් නෑ නේ බං සනා. ඔබ සුපිරි පඩියක් ගන්නවනේ. 5000 නම් මොකද්ද බං ඉෂාර? උඹට සල්ලි නැති එකෙක් කෑ බං. උඹලා නිකන් බොණ්ඩ ප්ලෑන් කරනවා. නිකමට ආදිටවත් කතා කරාද බං? මං ඊයේ රෑ ඌට කෝල් එකක් ගත්තා බං. ඌ එයි දැන් මෙතනට. අරන් කියනකොට මරු වෙනවා බං. අඩෝ මොනවද බං උඹලා hina වෙවි කතා වෙන්නේ? ඇයි බං ආදි? උඹට මං ඊයේ රෑ කෝල් එකක් අරන් විස්තරේ කිව්වේ. උඹට මතක නැද්ද? ආදි මේ සල්ලි නෑ කියලා නම් කියන්න බෑ. අඩෝ අද උඹලා සෙට් වෙනවා කිව්වා නේද බං? ඒ මේ උඹලට කියන්න හිටියේ මට අද එන්න වෙන්නේ නෑ බං. අපෝ ආදි ඔහොම නම් අපිට සෙට් වෙන්නේ නෑ. උඹ දැන් හෙන ලෝභයා වෙලා බං. ඉස්සර වගේ නෙමෙයි. උඹට තාත්තා රටේ ඉඳන් සල්ලිත් එවනනේ ආදි. ඇයි බං උඹ සෙට් වෙන්න බෑ කියන්නේ? මොකද්ද බං ආදි? උඹ හම්බ කරන සල්ලි නෙමෙයිනේ තාත්තා හම්බ කරන සල්ලිනේ. 5000ක් දාලා සෙට් වෙයන්කෝ බං. අනේ මට බෑ බං. උඹලා මාත් එක්ක අවුල් ගන්න එපා. උඹලා ආතල් එකක් දාපන්කෝ. මං ආවේ නෑ කියලා අවුලක් නෑනේ බං. උඹ ආවත් නැතත් ආදි අපි අද රෑට සෙට් වෙනවා. උඹ යන තැනක පලයන්. මනුස්සකම තියෙන නිසායි අපි උඹට කතා කරේ. හරි හරි බං. මං ගිහිල්ලා එන්නම් එහෙනම්. අඩෝ යන්න එපා බං ආදි. ඔහොම පොඩ්ඩක් ඉඳහංකෝ. උඹට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා අපිට කියපන්කෝ. නෑ බං ඉෂාරයා, අපේ තාත්තා රටේ ඉන්න එක ඇත්ත. එයා රටේ ඉඳලා සල්ලි එවන එකත් ඇත්ත. ඒ වුණාට එයා දැන් මේ ටිකේ ලෙඩ වෙලා ඉන්නේ බං. අනිත් එක මේ දවස් ටිකේ ගෙදරත් ගොඩක් ප්‍රශ්න බං. මොකද දැන් ගොඩක් තාත්තා වයසයි බං. එයාව කොහොම හරි ලංකාවට ගෙන්න ගන්න ඕන. එයා අපි වෙනුවෙන් දැන් මැරුණ ඇති බං. අපි පොඩි කාලේ ඉඳන් මෙයා රටනේ බං. එයාට අපි ළඟ ඉන්නත් බැරි වුණා. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙද්දි මං කොහොමද බං අපේ තාත්තා එච්චර දුක් විඳලා එවන සල්ලි මම නිකන් නාස්ති කරන්නේ? අඩෝ අපි එහෙම දෙයක් දන්නේ නෑනේ බං ආදි. අඩෝ සමාවෙයන් ආදි මං කලින් අර වගේ කතා කිව්වේ ඔය ගැන කිසිම දෙයක් දන්නේ නැතුව බං. ඒකට කමක් නෑ මලා. උඹලා කිසි දෙයක් දන්නේ නැතුවනේ මට එහෙම කතා කිව්වේ. මං උඹලා කියන දේවල් ගණන් ගන්න නෑ බං. උඹලා මගේ යාළුවෝනේ. උඹ ඔවා ගැන වැඩි හිතන්න එපා ආදි. උඹලා තාත්තව අපි කොහොම හරි ලංකාවට ගෙන්න ගමු. අපි උඹත් එක්ක ඕන වෙලාවක ඕන දෙයකට ඉන්නවා ආදි. දෙමව්පියන් රට රටවල් වල ගිහිල්ලා හම්බ කරන සල්ලි කවදාවත් නාස්ති කරන්න එපා. එයාලගේ හොඳම කාලේ එයාලා කැප කෙරුවේ අපි වෙනුවෙන්.